ආයිබෝන් හැමෝටම SMT එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම අපි මේක් මනි ඔන්ලයින් කියන පැත්තේ තියෙන හැම සබ්ජෙක්ට් එකක් ගැනම කතා කරනවා. අපි මුලින්ම කතා කරන්නේ ඔන්ලයින් ට්‍රේඩින් ගැන. අපි ඔන්ලයින් ට්‍රේඩින් ගැන ගොඩක් දේවල් කතා කරලා තියෙනවා channel එකේ. ඔයා අලුතෙන් මේ වීඩියෝ එක බලනවා නම් channel එකට ගිහලා මේ වීඩියෝ ටිකත් බලන්න. ට්‍රේඩින් ගැන ගොඩාක් වැදගත් වෙන දේවල් channel එකේ කතා කරලා තියෙනවා. ඔයා තවමත් ලොස් වෙන කෙනෙක් නම් ඔයාට මෙතනින් පස්සේ ලොස් වෙන්නේ නැතුව ට්‍රේඩ් කරන්න පුළුවන් දැනුම channel එකේ ලබා දීලා තියෙනවා. ඒ වීඩියෝ ටිකත් බලන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම කලින් වීඩියෝ එකෙන් මම කතා කරවුවා මේ මාකට් එකක් ඇනලයිස් කරන විදිහ ට්‍රෙන්ඩ් ලයින් සහ හොරිසොන්ටල් ලයින් ප්ලේස් කරලා මාකට් එකක් ඇනලයිස් කරන්න කොහොමද කියලා දුන්නා. එතකොට අද මම කතා කරන්න ආවේ ගොඩක් කට්ටිය කරන මේ වැරද්දක් තියෙනවා. මේ වැරද්ද තමයි ගොඩක් කට්ටිය මේ ට්‍රේඩින් වලින් ෆේල් වෙන්න බලපාන හේතුව. මම නම් දකින විදිහට ගොඩක් කට්ටිය ෆේල් වෙන්නේ මෙන්න මේ වැරදි හින්දා තමයි. කට්ටිය මාකට් එකට ආවම කරන්නේ ඉන්ඩිකේටර්ස් එකකින් සිග්නල් එකක් දුන්න පළියට මාකට් එකේ කැනල් එකක් දැක්ක පළියට ට්‍රේඩ් කරන යනවා. කිසිම අවබෝධයක් නැතිව කරන හින්දා තමයි ගොඩක් කට්ටියගේ මේ account wash වෙන්න බලපාන්නේ. මම මුල් කාලේ මේ වැරද්ද කරවුවා. මම පස්සේ තේරුම් ගත්තා මේක කරන එක හොඳ නැති වැඩක් කියලා. මොකද මේ මං කියන දේ සමානයි මෙන්න මේ වගේ ක්‍රියාවකට. උඩින් වැටෙන පිහියක් අල්ලන්න ගියොත් මොකද වෙන්නේ? අත් දෙක තුවාල වෙනවා. ඒක නොකළ යුතු වැඩක්. ඒක මහා රිස්කි වැඩක්. ඒක උඩින් වැටෙන උල් පිහියක් අල්ලන්න මිනිසෙක් ගියොත් එහෙම ඒක මහ ලොකු අවදානම් සහ ඒක මෝඩ වැඩක්. අන්න ඒ ක්‍රියාවට සමානයි මම මේ කියන ක්‍රියාව. ඔයා කිසිම වෙලාවකවත් අප් ට්‍රෙන්ඩ් එක ඩවුන් ට්‍රේඩ් ගන්න යන්න එපා. ඩවුන් ට්‍රේඩ් එක අප් ට්‍රේඩ් ගන්න යන්න එපා. මෙන්න මේ ට්‍රෙන්ඩ් එක පටලගෙන ට්‍රේඩ් කරන්න එපා. ගොඩක් වෙලාවට මාකට් එකක් ට්‍රෙන්ඩ් එක පැත්තට මූව් වෙන එක වැඩි. ඔයා අප් ට්‍රෙන්ඩ් එක ඩවුන් ට්‍රේඩ් එකක් ගත්තොත් ඒක ලොස් වෙන්න තියෙන chance එක 90% විතර වැඩි. මොකද අප් ට්‍රෙන්ඩ් එක බොහෝ දුරට අදින්නේ ඒ යන ට්‍රෙන්ඩ් එක පැත්තට. එතකොට මෙන්න මේ දේ නොකළ යුතුයි. අප් ට්‍රෙන්ඩ් එක ඩවුන් ට්‍රේඩ් ගන්න එපා. ඩවුන් ට්‍රේඩ් එක අප් ට්‍රේඩ් ගන්න එපා. මෙන්න මේ දෙක පටලවා ගත්තාම තමයි ගොඩක් වෙලාවට වරදින්නේ. මුල් කාලේදී මටත් වැරදිලා තියෙනවා අනන්තවත්. මෙන්න මේ ට්‍රෙන්ඩ් එක පටලගෙන ට්‍රේඩ් කරන එක හින්දා. ඔයා මතක තියාගන්න අනිවාර්යෙන් ට්‍රේඩ් කරනවා නම් මාකට් එකේ ට්‍රෙන්ඩ් එක හරියටම ඔළුවේ තියාගෙන ට්‍රේඩ් කරන්න පටන් ගන්න. නැත්නම් ඔයා ලොස් වෙන රේට් එක වැඩි. වින් කරන රේට් එකට වැඩි ලොස් වෙන රේට් එක වැඩි ට්‍රෙන්ඩ් එක පටලගෙන ට්‍රේඩ් කරනවා. මම අත්දැකීමෙන් කියන්නේ මාත් ඒ විදිහට වෙලා තියෙනවා. ඒක හින්දා මතක ඇතුව හරි ට්‍රෙන්ඩ් එකේදී ට්‍රෙන්ඩ් එක පැත්තට යන ට්‍රේඩ් ගන්න 90% විතර වින් කරන්න තියෙන ඇකියුරසි එක වැඩි. ඔයාගේ විනින් ඇකියුරසි එක වැඩි කරගන්න තවත් ක්‍රමයක් තමයි ට්‍රෙන්ඩ් එකේ පැත්තට ට්‍රෙන්ඩ් එක අදින පැත්තට ට්‍රේඩ් කරන එක. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. ඒ වගේම ඔයා ට්‍රේඩින් කරලා ලොස් වෙලා ඉන්න කෙනෙක් නම් ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න ආස කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. channel එකේ ගොඩක් ට්‍රේඩින් ගැන කතා කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. අදට ගිහිල්ලා එන්න.